ආයුබෝවන් මම මහාචාර්ය ලලිත සිල්වා මෙවර ජනාධිපතිවරණයේදී දුර අපේක්ෂකෙක් වශයෙන් එක්සත් ජාතික නිදහස් පෙරමුණෙන් ඉදිරිපත් වෙලා කෙසෙල් ඇවරිය යටතේ තරඟ කරන තරඟකරු මම මගේ කලින් රූපවාහිනී සාකච්ඡාවේදී කිව්වා අපි කොහොමද ජනතා පාර්ලිමේන්තු කියන සංකල්පය ඉදිරිපත් කළා දේශපාලන පක්ෂයක් වශයෙන් නෙවෙයි ජනතා සාකච්ඡා මණ්ඩපයක් වශයෙන් පත් කරගත්ත මේ මහා දැවන්ත සංකල්ප පද්ධතිය අපි වර්ධනය කරගෙන ආවිල්ලා 2022 අරගලයෙන් පස්සේ එදා ලක්ෂ සංඛ්‍යාවක් පාරට බැසපු කට්ටිය එකතු වෙලා එහි ඉන්න ප්‍රබුද්ධ පුද්ගලයන් වෘත්තිවේදීන් තරුණ තරුණයන් එකතු වෙලා අපි මේ සාකච්ඡාව දිගටම ගෙනහුල්ලා අපි මේ සාකච්ඡාව අපි මේ ලිඛිත ලියවිලි බවට පත් කරලා 2022 ජූලි මාස ඔක්තෝබර් මාසයේ සිනාමිලා දියත් කරා. එදා ඉඳලත් අපි මේ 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 ලියකියවිලි හදලා අද වෙනකොට අපි දේශපාලන වශයෙන් තරඟයට ඇවිල්ලා තියෙනවා. මම මහාචාර්යවරයෙක් වුණාට මං කලින් කිව්වා වගේ මට ඡන්දෙ ඉල්ලන්න බෑ. මේ අපේ කණ්ඩායම කිව්වා මම හි සභාපති වශයෙන් වැඩ කරන නිසා අපේ මතය ඉදිරිපත් කරන්න ජනතාවට මේක තමයි අවස්ථාව අපි ජනතාවට කියමු මෙහෙම අදහසක් තියෙනවා මෙහෙම අපේ සංකල්පයක් තියෙනවා. ඉතින් අපේ සංකල්පය තමයි ජනතාවට පැය 24 පුරාම දවස් 365ම තමන්ගේ අධිකාරී බලය තමන්ගේ පරමාධිපත්‍ය බලය රැඳෙන විදිහේ ව්‍යවස්ථාවක්. ඒකට අපි මේ අවුරුදු 75ක් අසමත් වෙච්ච ඡන්ද ක්‍රමය, මැතිවරණ ක්‍රමය ව්‍යවස්ථාව වෙනුවට අලුත් ව්‍යවස්ථාවක්, අලුත් මැතිවරණ ක්‍රමයක් පිටවන්න ඕනේ කියලා. ඒ කියන්නේ අපි නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදයෙන් අපි යනවා ඉදිරියට සහභාගී ප්‍රජාතන්ත්‍රවාදය, ඍජු ප්‍රජාතන්ත්‍රවාදයට. ඒ අනුව ජනතාවට පුළුවන්කම තියෙනවා ඕනෑම මන්ත්‍රීවරයෙක් ව්‍යවස්ථාදායකයෙක් ඉන්න, එහෙම නැත්නම් විධායකයෙක් ඉන්න කෙනෙක්ව, එහෙම නැත්නම් පරිපාලන ඉන්න නිලධාරියෙක්ව ජනතාවට පුළුවන් ජනමත විචාරණයක් පවත්වලා අයින් කරන්න. මේ ජනමත විචාරණය විඳන් යන විදියක් නෙමෙයි. හැම ඡන්දදායකටම QR කෝඩ් එකක් දීලා ග්‍රාම නිලධාරි කොට්ටාසයකින්, ඡන්ද මධ්‍යස්ථානයකින්, එහෙම නැත්නම් මැතිවරණ කොට්ටාසයකින්, එහෙම නැත්නම් මුළු රටේම ජනමත විචාරණය පවත්වන්න පුළුවන්. ඒ වරද කරපු පුද්ගලයාගේ නියෝජනය කරන ප්‍රදේශය අනුව ඉතාම කුඩා ඉතාම අවම මුදලකින් මේ ජනමත විචාරණ පවත්වලා උන් අයින් කරන්න පුළුවන්. එතකොට මෙහෙම කරන ව්‍යවස්ථාවකින් අපි හදන්නේ මේ ව්‍යවස්ථාවේ ඉන්නේ ජනාධිපතිවරයා ඉන්නවා, ජනාධිපතිවරයාට සේවය කරන බුද්ධි මණ්ඩලයක් ඉන්නවා. ඒ බුද්ධි මණ්ඩලය තමයි ජනාධිපති ලේකම්වරු. ජනාධිපති ලේකම්වරු පත් කරන්නේ මම කලින් කියපුවා වගේ ජාතික බුද්ධි මණ්ඩල කියන පනතෙන් එන වෘත්තීය වේදීන් එකතු කරන ජාතික බුද්ධි මණ්ඩලයේ ඡන්දයක් තුලින්. ඒ ඡන්දය පවත්වන්නේ ව්‍යවස්ථායක සභාවක්. ව්‍යවස්ථායක සභාවත් පත් කරන්නේ ඡන්දයෙන් පාර්ලිමේන්තුවෙන්. එතකොට ඒ ව්‍යවස්ථායක සභාවෙන් තෝරගන්න 22 දෙනෙක් ශ්‍රේෂ්ඨ 22ක ප්‍රවීණයෝ ජනාධිපති ලේකම් මණ්ඩලයේ සාමාජික වශයෙන් පත් වෙනවා. කෘෂි කර්මයට එක ලේකම්වරයෙක්, මුදල් පිළිබඳ එක ලේකම්වරයෙක්, නිෂ්පාදනය සහ කර්මාන්ත පිළිබඳ එක ලේකම්වරයෙක්, ඒ විදිහට 22ක් වෙනවා. ඒ විදිහටම පාර්ලිමේන්තුව තුළ ආසන 108ට මන්ත්‍රීවරු 160යි, සෙනෙට් සභාව වශයෙන් බුද්ධි මණ්ඩලයෙන්, ජාතික බුද්ධි මණ්ඩලයෙන් තෝරගන්න 22ක් වෙනවා ශ්‍රේෂ්ඨ 22කින්. එතකොට 182යි, 160යි, 22යි, 182යි. ඊට පස්සේ තව 25ක් අපි යෝජනා කරනවා කාන්තාව බලගැන්වීම සඳහා හැම දිස්ත්‍රික්කෙම ඉදිරිපත් වෙන කාන්තාවට අවම වශයෙන්ම ඡන්ද ප්‍රතිශතය වැඩියම ගන්න ඡන්ද ප්‍රතිශත ගන්න කාන්තාව 25යි. ඒතර පාර්ලිමේන්තුවේ 207යි. පාර්ලිමේන්තුව කියන්නේ ව්‍යවස්ථාදායකය විතරයි. ඒ ව්‍යවස්ථාදායක තුනම සෙනෙට් සභාවේ ඉන්න උපදෙස් දෙන ශ්‍රේෂ්ඨ 22 එක්ස්පර්ට්ලා නිපුණයන්. අගමැති කෙනෙක් ඉන්නවා. මේක විධායකට සම්බන්ධ නැහැ, ව්‍යවස්ථායක වශයෙන් ස්වාධීනව තියෙනවා.
අධිකරණ ස්වාධීනව ඉන්නවා. ඒකම විධායකය ඉන්නවා ජනාපති සමග වැඩ කරන ලේකම් මණ්ඩලය. ඉතින් මේ විදිය ව්‍යවස්ථාවක් තමයි අපි හදලා තියෙන්නේ. පක්ෂ ක්‍රමය නැති කරනවා. පක්ෂවලින් තියෙන්නේ අද පක්ෂවල ප්‍රතිපත්තියක් නැහැ. පක්ෂවල ප්‍රතිපත්තියක් තියෙනවා නම් සමහර පක්ෂ තියෙනවාද මම කියන්නම් එක්සත් ජාතික පක්ෂ දෙකට බෙදිලා අලුත් නමකින් එක කණ්ඩායමක් එනවා. අනිත් එක්කෙනා එනවා හිතපු නායකයා එනවා ස්වාධීන වශයෙන්. එතකොට පක්ෂයක් නැහැ ප්‍රතිපත්ති. පක්ෂ ප්‍රතිපත්ති කියලා එකක් නැහැ. පුද්ගලික ප්‍රතිපත්ති තියෙන්නේ. එතකොට ශ්‍රී ලංකා නිදහස් එක්සත් පෙරමුණ පෝට්ටුව දෙකට කැඩලා එයින් කොටසක් ඉන්නවා අපේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට සහයෝගය දෙන්න, කොටසක් ඉන්නවා අපේ මිත්‍ර නාමල් රාජපක්ෂ මහතුමාට සහයෝගය දෙන්න. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හතරකට කැඩලා හතර දෙනෙකුට උදව් කරනවා. එක්කෙනෙක් ඉන්නවා තරඟට ඇවිල්ලා ඉන්නවා. ඒ තරඟකරුටයි අනිත් 3 දෙනාටයි 4 දෙනාටයි ඒගොල්ලෝ බෙදලා උදව් කරනවා. ඒතර පක්ෂ තිබෙනකේ තේරුමක් තියනවාද? මේ පක්ෂවලින් එන්නේ මාෆියා එකක් හදන එක. ඒ නිසා අපි යෝජනා කරන මැතිවරණ ක්‍රමේ පක්ෂ නැහැ. ඕනෑම ග්‍රාමසේව කොට්ටාස දෙනවා 14.22ක්. ඒ ඕනෑම කොට්ටාසයකින් ඉදිරිපත් වෙන්න පුළුවන් ප්‍රබුද්ධ පුද්ගලයෙකුට තමන් හිතනවා නම් තමන් සුදුසුයි කියලා ඉදිරිපත් වෙනවා. ඉදිරිපත් වුණාම ඡන්ද මධ්‍යස්ථානයකින් තමයි ඡන්දේ පවත්වන්නේ. ඡන්ද මධ්‍යස්ථානයේ ඡන්දේ පවත්වලා එතනම ගණන් කරලා ප්‍රතිඵල දීලා 22 දෙනෙක් තෝරගන්නවා. 100ක් ආවත් අපිට කමන්නේ නැහැ. පක්ෂ නැහැ. එතකොට ඒ 22කින් තමයි අපේ ජනසභාව හැදෙන්නේ. ග්‍රාමීය මැතිවරණය. ජනසභා හැදෙනවා. එතකොට අපි හිතමු 6000ක් හැදෙනවා කියලා. 6000 වැඩි කරන 22 කියන්නේ ලක්ෂ 125000ක් විතර වෙනවා. ගණන් හැදුවොත් 125000. එතකොට මේ 125000 තමයි රටේ විධායක සභාව. ඔවුන් තමයි ගමට අවශ්‍ය සැලසුම් හදන්නේ ජන සභාවෙන්. ඒ ශේෂ්ත්‍ර 22 සමූපකාරය සමූපකාර 22ක් ඇති කරනවා අපි ශේෂ්ත්‍ර 22කට. අධ්‍යාපනය, ඒ අධ්‍යාපනයට හැදෙන සමූපකාරයෙන් තමයි ජපන් භාෂාව උගන්වන්නේ, කොරියානු භාෂාව උගන්වන්නේ, ඉංග්‍රීසි උගන්වන්නේ, ඕන්න විදේශ රැකියාවට යන. එතකොට කර්මාන්ත සනාකදනයට ඕන්න ලුණු කර්මාන්ත අත් කර්මාන්තය පුරුදු කරනවා. එතකොට කෘෂිකර්ම සමූපකාරයෙන් තමයි ඒ කෘෂිකර්මය කරන්නේ. අද ඕනෑම ග්‍රාමසේක කොට්ටාසයක තියෙනවා 15 පරිපාලන ඒකක වෙන ග්‍රාම නිලධාරී කොට්ටාස. ඒකේ ඉන්නවා ග්‍රාම නිලධාරීතුමා, වගා සංවර්ධන නිලධාරීතුමා, ඒ වගේම සමෘද්ධි නිලධාරීතුමා ඇතුළු කීප දෙනෙක්. මොවුන්ට පඩි ගෙවනවා. මොවුන් පැය 8ක් වැඩ කරනවා. පැය 8ක් වැඩ කරන්නේ කවුරක්ද? දේශපාලනය කරන්නේ. ඒක දේශපාලනය කරන්න ආණ්ඩුවෙන් පඩි ගෙවනවා. රටේ නිෂ්පාදනයක් වෙන්නේ නැහැ. ඉතින් මේ රටේ නිෂ්පාදනය කරනවා මේ ණය ගෙවන්න අපි පැය 8ක් වැඩ කරන හැම කෙනෙක්ම. නිකන් ඉන්න බෑ සියලුම රජයේ සේවකයෝ. ඒ පැයට වැඩ කරන හැටි පරිපාලන නිලධාරීන් විසින් 2002 මැයි මාසේ අරගලයට පෙර සම්බන්ධන පොතල හදපු පොත තියෙනවා. මේ විදිහට මේ පරිපාලනය සකස් කරනවා. එතුමන්ලගේ යෝජනා බොහොම හොඳයි. නමුත් එතුමන්ලම කියලා දෙනකොට මේක දුන්න පරිපාලන නිලධාරීතුමා කිව්වා මේක වෙන්නේ නැහැ කියලා අපි දැනන් හිටියා. හැබැයි අපි වුණාට මේක කරා. අපි හැදුවා. මේක තියෙනවා. ඒ පරිපාලනය කරන ක්‍රමය අපි වෙනස් කරන්නේ නැහැ. නමුත් අපි වෙනස් කරන්නේ දේශපාලන සංස්කෘතිය. එතකොට මේ ජනසභාව වලින් පත් වෙලා එන අය ගමට සැලසුම් හදනවා, ගමේ සැලසුම් එකතු වෙනවා, දිස්ත්‍රික් සැලසුමට දිස්ත්‍රික් සැලසුම් එකතු වෙලා ජාතික සැලසුම් වෙනවා. අපනයන ආර්ථිකයක් හදන්න ඒ ප්‍රදේශයේ තියෙන ස්වභාවික සම්පත් ඉල්මනයිට්, ෆොස්ෆේට්, එහෙම නැත්නම් සිලිකන්, එහෙම නැත්නම් යකඩ, ඒ හැම එකම කර්මාන්ත හදලා කර්මාන්ත වලින් රටේ ඒ ඒ ඒ ප්‍රදේශයෙන් ණයට රැකියාවල් දීලා ඔවුන්ගේ ආදායම වැඩි කරනවා. අපි සෑම ඡන්ද මධ්‍යස්ථානයේම තියෙන කෘෂිකර්ම සමූපකාරයට මේ සමූපකාර ප්‍රතිත්‍යයක් හදන සමූපකාර 22ක් අපි හිතමු කෘෂිකර්ම සමූපකාරය කියලා. සෑම ඔබටත් ඔබ මටත් උපකාරණ සමಿತಿ. ඒතර අපි මේ ග්‍රාම නිලධාරිය ඇතුළු සියලුම රජයේ පඩිගන් නිලධාරීන් මේව නියාමනය කරන්න ඕනේ. පැය උන්ට දෙනවා අපි TOR එකක්. අපි දෙනවා ඒගොල්ලන්ට ඉලක්ක, කාලය සහ ඉලක්ක දෙනවා. ඒව ළඟා කරගන්න ඕනේ. අපි දෙනවා හරිතාගාරයක් හැම ගමකටම. ඒ හරිතාගාරය තුර ඉස්රාලයේ ආද හරිතාගාර තුර කාන්තාරයෙන් නම් වවලා යුරෝපයට ආහාර දෙනවා. එතකොට ඒ ආහාර නිෂ්පාදනය කරාම ගමට ආහාර ලැබෙනවා. ගම ස්වයං පෝෂිත වෙනවා. ගමේ ආහාර අතිරික්තයක් තිබුණොත් ඒවා විකුණලා එයින් එන ලාභය අපි පාරිශෝත්‍ය විදියට දිරිදීමනා විදියට එහි සේවය කරන ගමේ අයට දෙනවා. ඔවුන් පෝසත් වෙනවා.
එතකොට ඕම් පෝසත් වෙනවා. එතකොට ගම කර්මාන්ත වෙනවා. ආදායම වෙනවා. එතකොට ඒකම අපි සුවපත් කරන්නේ කොහොමද? සෑම ප්‍රාදේශීයකම් කොට්ටාසයකම ප්‍රාදේශීයකම් කොට්ටාස 341ක් තියෙනවා. ඒ 341ම හෙළවෙද මැදුරු හදනවා. හෙළවෙද හදන්න හේතුව මේකයි. අද ස්පිරිතාලවල බෙහෙත් නැහැ. ඒ වුණාට කෝටි දෙකක් ජනතාව කෝටි 5ක් වෙනකන් බෙහෙත් ගන්නව අවුරුද්දකට. ඒ කියන්නේ අඩුම වශයෙන් එක්කෙනෙක් දෙකමාරක්. ඒ කියන්නේ තුන් පාරක් ගිහිල්ලා දෙන ස්පිරිතාලට බෙහෙත් ගන්න. හැබැයි බෙහෙත් නැහැ. ඉතින් අපි හදන්නේ මේ බෙහෙත් වලට වියදම් හොර බෙහෙත් ගන්න යන නවත්තන්න. බෙහෙත් හොඳ බෙහෙත් ගේන්න. වියදම් අඩු කරන්න. මුදල් ඉතුරු කරගන්න. අපි හෙළවෙද මැදුරු 341ක් හදන්න. හෙළවෙද සංගමයක් තියෙනවා. ලක්ෂයක් ඉන්නවා සමාජිකව. අදයන්ටත් අපි හොරන හදලා තියෙනවා අපි හෙළවෙද මැදුරක්. අපි මුදල් වියදම් කරලා අපි සංවිධානය. ඒ වගේම සමූපකාර කෘෂිකර්ම සමූපකාරයක් අපි හදලා තියෙනවා තනමල්විල. රණවර පොල්පලා ඉරමුසු වේල කුඩු කරලා පැකට් කරලා ජර්මනියට අරනවා ඒගොල්ලෝ. අපි වෙළඳපොළ හොයලා දෙනවා. අලිබබා වැනි සමාන මේ ප්ලැට්ෆෝම් එකක් හදලා. එතකොට කෘෂිකර්මයෙන් සල්ලි එක දෙනවා. හෙළවෙද මැදුරෙන් සෞඛ්‍ය එක දෙනවා. එතකොට සුවපත් පෝසත් ගමක් හදනවා. සුවපත් පෝසත් ගමක් හදලා රට හදනවා, සල්ලි ඉතුරු කරනවා. තවත් අපි දන්නවා අපේ ගංගා ඇළදොල අද විනාශලා තියෙන්නේ. කැලෑ විනාශලා තියෙන්නේ. බෙහෙත් පැලෑටි නැහැ. ඒකෙන්ද හෙළවෙදරු මගින් අපි මෙහෙ බෙහෙත් පැලෑටි වවනවා. ජලය ගංගාව හිරුවෙලිය අපට අයිති නැහැ කියලා සියටල් කිව්වා ඇමරිකාවේ ජනාධිපතිට. අපට අයිති නැහැ. අපි ඒවා රැක දෙන්න ඕන අනාගත පරම්පරාවට. විදුලි බලය නිපදවන්න පුළුවන් සූර්ය බලයෙන්. ඒ සූර්ය බලයට අපි සූර්ය පැනල් දාලා හැම වහලකම සූර්ය පැනල් එකක් හදලා කිලෝවොට් 3.5 නිකන් දෙනවා හැම ගෙදරකටම. ඉතුරු එක ඉතුරු විදුලිය නිපදවන විදුලිය විදුලි බල මණ්ඩලයට ලබා දීලා ඒ ලැබෙන මුදලින් සියලුම ආයෝජකයන්ගේ මුදල් පියවා ගන්න අපි සැලසුම් කරනවා. දැන්ටත් අපිට ඉන්න විදේශිකයෝ දැන්ට අනුමතච්ච ව්‍යාපෘති තියෙනවා. නමුත් පවර් පර්චේස් ඇග්‍රීමෙන්ට් එක දෙන්න නැති ඉඳලා හිර වෙලා තියෙනවා. මගේ මිත්‍රයෝ කීප දෙනෙක් අපේ සමපකාර හරය කරන්න ලෑස්ති. ඉතින් අපි හැම ගෙදරකටම සූර්ය බලයෙන් විදුලිය දීලා විදුලිය නොමිලේ දෙනවා. ඒ අපට අවශ්‍ය වෙන උන්ගේ වහල විතරයි. ඉතින් මේ විදිහට අපි ෆොසිල් ෆුවල් ඒ කියන්නේ අපේ තෙල් පුච්චන එක නැවැත්වම තෙල් ගේන සල්ලි අඩු වෙනවා, මුදල් ඉතුරු වෙනවා. ඒකෙන් මුදල් ඉතුරු වෙන එකතු කරලා අපි ණයක වෙනවා, ආහාර නිෂ්පාදනය කළ ණයක වෙනවා, සෞඛ්‍යයට යන මුදල් ඉතුරු කළ ණයක වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ආර්ථික ක්‍රමයක් තමයි අපි හදන්නේ. ඒ නිසා මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න, නැවත කැඳීමේ බලය ඇති කරන්න, ජනතාව බලවත් කරන්න, කාන්තාව බලගන්වන්න තියෙන ව්‍යවස්ථාවක් තමයි මේ තියෙන්නේ. අපි මේ ව්‍යවස්ථාව ලියලා ඉවරයි. අපි මේක ජනගත කරා ගිය සුමානේ මේක අපේ වෙබ්සයිට් එකට දානවා www.janatapaliman.com. ඒ තියෙනවා අපේ ව්‍යවස්ථාව, අපේ සංයුතිය. මෙන්න මේ තියෙන අපේ පාර්ලිමේන්තුව සහ විධායකය සහ අධිකරණයේ ස්වාධීන මේ සැලසුම. මේක තමයි සැලසුම. මේක ක්ලෝස් ෂොට් එකක් ගන්න පුළුවන් නම් ගන්න. මේ තියෙන්නේ ජනාධිපති ලේකම් මණ්ඩලය. ඊට පස්සේ පාර්ලිමේන්තේ ඉන්නවා සෙනෙට් සභාව. ඒ වගේම කාන්තාව 25 දෙනයි. පාර්ලිමේන්තු ආසන 108 දෙනයි 207යි. මේකටපත් වෙන්නේ අපේ පක්ෂ ભેදයෙන් තොරව පක්ෂක් නැතුවපත් වෙලා ජනතාවගෙන් එන මන්ත්‍රීවරු. මේ මන්ත්‍රු කවදාවත් ඇමතුරු වෙන්නේ නැහැ. උන් ඉන්නේ ව්‍යවස්ථාදායකේ විතරයි. ඉතින් ඒකින්ද බලය එක රාශි වෙන්නේ නැහැ. ව්‍යවස්ථාදායකය විධායකය වෙන් කරලා අධිකරණ ස්වාධීන කරලා කරන පාලන ක්‍රමයක් තමයි අපි ස්ථාපිත කළා. මේ රටේ දේශපාලන සංස්කෘතිය සහ ආර්ථිකය ගොඩ අරගෙන IMF එකත් එක්ක තරඟ කළා. අපි අවුරුදු දෙකක් ඇතුළත මේ නායකය වෙනවා. ඉතින් මේ වැඩපිළිවෙල මගේ විතරක් නෙමෙයි, අපේ කණ්ඩායමේ ඕන්ට මම සිතුවන් දෙනවා. මාව සභාපති කරගෙන මේ මැතිවරණය මම ඉදිරිපත් කරන යෝජනා කිරීම ගැන මට මේකට අවස්ථාවක් දෙන්න, මට අවස්ථාව දුන්නොත් මේ අපි ඉදිරිපත් කරන ව්‍යවස්ථාව පැය 24න් බලගන්වලා, ජනතාවගේ බල අධිකාරියෙන් බලගන්නලා පැය 24ක් ක්‍රියාත්මක කරන්න, මේකට ඡන්දය දීලා මව ජනාධිපති කරන්න. එතකොට තමුන්නාන්සලට මේ දේශපාලන සංස්කෘතියත් මේ පක්ෂ මාෆියාවත් මේ ආර්ථික අගාධයනොත් රට බේරගන්න අවස්ථාවක් මම ලබා දෙනවා. මම මහාචාර්ය ලලිත් ද සිල්වා ඔබ සැමට බොහොම ස්තුතියි.